Okay boys and girls, ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ KLG Gaming YouTube channel එකෙන් ගෙන තවත් අලුත්ම YouTube video එකකින්. කලින් වීඩියෝ එකේ වගේ අද අපි යන්නේ නෙළුම් කුළුණ හදන්න තමයි. හරිද? නෙළුම් කුළුණ අපි හදන්න ගියාට මම කලින් වීඩියෝ එක දාලා තිබ්බේ එක පොඩි එකෙක් ඇවිල්ලා කම්පියුටරේ වයර් එක ගලවලා ගියා. ඊට පස්සේ මට ආයේ මුලින් ඉඳන් මේ ටික දාලා හදන්න වුණා. හරිද? මං දැන් මුලින් ඉඳන් භාගයක් හදාගෙන ආවා. පේනවනේ මේ අපි කලින් අර ටිකෙන් නැවැත්තුවේ. දැන් මං මේ උඩට එන්න තව පොඩ්ඩක් අර අපි කලින් එකේ thumbnail එකේ තිබ්බ වගේ හදන්නේ. අපි අර කලින් වීඩියෝ එකේ thumbnail එකේ තිබ්බේ මෙහෙමනේ. ඒ කියන්නේ අර නෙළුම් කුළුණ අර කොකා කෝලා බෝතලේ වගේනේ. යට මහතයි උඩ හීනි. එහෙමනේ තියෙන්නේ. දැන් මං එහෙම තමයි නෙළුම් කුළුණ හදන්න යන්නේ බං. මං මේක මල්ටිප්ලේ මෝඩ් එකට පබ්ලිෂ් කරාට පස්සේ මං උඹලට ඇනවුන්ස්මන්ට් එකක් දෙන්නම්. එහෙමයි මේ මං මේක දැම්මා කියලා. හරිද? තව මම නෙළුම් පොකුණ හදන වීඩියෝ එකකුත් ගේන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඒකත් අපි අරගෙන එන්නම්. චැනල් එක තව එකෙක් එනවා මාත් එක්ක මේවා හදන්න. ඊට පස්සේ ඌත් එක්කම තමයි මං හදාගෙන යන්නේ ඔක්කොම. එකෙක් නෙමෙයි දෙන්නෙක් ඉන්නත් ඉඩ තියෙනවා. දෙන්නට කියලා තියෙන උන් එකෙක් හරි එනවා දැන් කොහොමද? එකෙක් නම් කොහොමත් එනවා, අනිත් එකත් එයිද දන්නේ නෑ. ඔයාලා ඊට පස්සේ අපේ චැනල් එකේ මායි තව අපේ සෙට් එකෙන් දෙන්නෙකුයි තව එනවා ඈ. ඊට පස්සේ උනුත් එක්ක ගේම් ගහන වීඩියෝ මං අරන් එනවා. ඇයි මේකේ සීන් එකේ තියෙන්නේ බං අර මයින්ක්‍රාෆ්ට් එකේ වගේ කතා කර කර ගහන්න බෑ. හරිද? මැසේජ් ටෙක්ස්ට් මැසේජ් විතරයි. මායි අපි තුන් දෙනා නෙළුම් පොකුණ හදන වීඩියෝ එකේදී මායි තව එකෙක් හරි එක්ක තමයි මං එන්නේ නෙළුම් පොකුණ හදන්න. හරිද? දැන් එක්කෙනෙක් ඇවිල්ලා කතා කරයි, ගණන් ගන්න එපා. එහෙම තමයි. මේ ටික මෙහෙම ගහන්ගෙන යමු. තව වටයක්ම අපිට කරන්න තියෙනවනේ. ඊට පස්සේ දැන් මේක ඇතුළ හදන්නත් එපා. මං හැබැයි නෙළුම් කුළුණ ඇතුළ නම් දැකලා නෑ සුද්දලා. හරිද? මං නෙළුම් කුළුණ කියලා ගිහින් තියෙන නෙළුම් කුළුණ වටෙන් දැකලා තියෙන. ඇතුළට නම් ගිහින් නෑ මං. නෙළුම් කුළුණ ගිහිල්ලා නෑ. හරිද? කොළඹ යද්දි වටෙන් දැකලා තියෙනවා. අනික මං මේ නෙළුම් කුළුණ ඇතුළේ වීඩියෝ මං හෙව්වා. අම්මා නෙළුම් කුළුණේ අර මොකද්ද? කැරකෙන අවන්හලක් තියෙනවා. හරි chat GPT එකකින් මං අහද්දි කිව්වේ. හරිද? නෙළුම් කුළුණේ කැරකෙන අවන්හල අපි මේක හදන්නේ අවන්හල හදමු. කැරකෙයිද දන්නේ නෑ. අවන්හල හදමු බං ආයේ. අපි මේක හදලා ඉවර වෙලා අවන්හලත් හදලම අවන්හලට උඩින්නේ තියෙන්නේ අර නෙළුම් කොළ ටික. කොළ නෙළුම් පොහොට්ටු ටික. එන්නේ නෙළුම් පොහොට්ටු ටික හදන්න. කලින් වීඩියෝ එක මං බං එඩිට් කරන්න හිව්වේ. හරිද? අර කලින් වීඩියෝ එකේ අර පටන් ගද්දි අර මම දාලා තිබ්බේ හා හා කියලා මං සෙන සීන් එකක් දාලා තිබ්බේ. එන්නම් එන්නම් කියලා ඒ පටන් ගද්දි මේ බං ඒ ක්‍රිකට් මැච් එකක් ගහන්න ටූර්නමන්ට් එකක් ගහන්න යන්නේ. මං ව්ලොග් චැනල් එකක් පටන් ගන්න හිතන් ඉන්නා. ඒකෙදි මං දාන්නේ ඉතින් ක්‍රිකට් ටූර්නමන්ට් ගහන්න යන වීඩියෝ තමයි. ටූර්නමන්ට් උයි ඔය ගමේ ක්‍රිකට් ගහන්න යද්දි ඒ වීඩියෝ තමයි දාන්න බලාපොරොත්තු වෙන් ඉන්නේ. මං ඒ චැනල් එකත් හදලා ඊළඟ වීඩියෝ එකෙන් හරි ඊට පස්සේ වීඩියෝ එකෙන් හරි මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන් යන්නම්. අප්පට සිරි එනවා. ආ නෑ නෑ නෑ. දැන් අපි මේ ටික මෙහෙම හදන් යමු. යට ඉඳන් උඩට ගහන එක ලේසි නේ බං. මේ ටික මෙහෙම ගහන් යන්. අඩේ බං මෙච්චර කට්ටක් ගාලා බං වීඩියෝත් හදලා බං මේවා බං මල්ටිප්ලේ මෝඩ් එකට පබ්ලිෂුත් කරලා ඒ හරි ගියා. එහෙම වීව්ස් එහෙම යන්නේ නැතුව තියෙද්දි පට්ට දුකයි ඈ. මට නම් අම්බෝ කමක් නෑ පටන් ගත්ත විතරනේ මං තාම බං මේක වීඩියෝ තුනයි දාලා තියෙන්නේ. මේකත් එක්ක හතරයි වීඩියෝ. තව වීඩියෝ එකක් වැටෙන්න තියෙනවා. ඒ කියන්නේ මං මේක හදද්දි ඒක වැටෙනවා. වැටෙන්න දාලා මං ඒක අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඒක මම ෂැඩෝබල් එකකට දැම්මේ.. මම දැන් PC setup එකක් හදන්න හිතාගෙන ඉන්නවා. මම ඒකට සල්ලි එකතු කරගෙන මං තියෙන්නේ. ඒක හදලා මම කොහොම හරි PS5 එකකුත් ගන්නවා. PC setup හදන්නේ PS5 එකක් හරි නැත්නම් PC setup එකක් හරි හදලා මේ GTA 5 ගේනවා. වැරදි තැනින් අපිට ඒක වැදුනේ. GTA 5 ගේනවා මම. ඒ කියන්නේ ඉස්සෙල්ලාම ඒක හදාගෙන තව අවුරුදු දෙකක්වත් යයි, දෙකක් විතර යද්දි තමයි ඉතින් ඔක හම්බ වෙන්නේ. හදන්නේ කොහොමද? PS5 එකක් අරගන්න ඕනේ. දැන් හරිනේ මම මේ පේනවනේ දැන් අපි හදලා තියෙන්නේ. අපි මේක වෙන්න දුර දාන්න මෙතනින්. තියෙන නෙළුම් කුළුණ හරිද? මේ ටික තාම හැදෙමින් පවතින ටිකනේ හරිද? අපි එළියට ගිහින් බලමු කොහොමද ලුක් එක කියලා. මේ පේනවනේ ලුක් එක අම්මට සිරි. මොකක් හරි හේතුවක් වෙලා ආයි මේක රීස්ටාර්ට් වුණා ආයි මට මුල ඉඳන් හැදීමට සිද්ධ වෙන බව කරුණාවෙන් සලකන්න. හරි දැන් අපි මේකේ කැරකෙන අවන්හල ගහන්න ඕනේ. ඒ අවන්හල මං ගහන්න හිතන් ඉන්නේ මොකෙන්ද ගහන්නේ බං? අපි මොකෙන්ද ගහන්නේ ඒක? අපි කැරකෙන අවන්හල මොන අයෙන්ද ගහන්නේ? දියමන්ති වලින් ගහමු ඈ. දැන් දියමන්ති මේ බලහන් block of diamond. හරිද? පේනවනේ මේ block of diamond. අපි කැරකෙන අවන්හලේ වටේ ටික ගහලා කැරකෙන අවන්හල ලොකු වෙන්න එපා බං. කැරකෙන අවන්හල ගානට මේ කොටුවට ගන්න ඕනේ බං. ඇත්තටම මං chat GPT මට මෙහෙම දෙයක් කිව්වේ නැත්තම් මං දන්නේ නෑ බං මේ නෙළුම් කුළුණේ කැරකෙන අවන්හලක් තියෙනවා කියලා බං. අප්පට මේ මොකේ මේ කෑලි තුනක් තියෙනවා. අපි මේ වීඩියෝ එක හදාගෙන යන් මෙහෙමයි ගයිස්. දැන් අර නෙළුම් කුළුණේ බං පාට වෙනස් වෙනවනේ බං. රෝස එක එක පාට එනවනේ බං. දැන් බං මේ වර්ල්ඩ් ක්‍රාෆ්ට් එකෙන් පාට වෙනස් වෙන ඒවා නෑ බං. ඒ කියන්නේ පාට වෙනස් වෙන බ්ලොක් එහෙම මොකුත් නෑ හරිද? දැන් මං කල්පනා කරන්නේ කොහොමද ඒක හදන්නේ කියලා. හරිද? ඒක හදන්න නම් ඒක හදන්න බෑ කොහොම හදන්න නම් නෙමෙයි. මම ඒක රතු හරි තැමිලි හරි කරන්න හිතන් ඉන්නේ හරිද? උඹලා අදහස කමෙන්ට් එකකින් දාන් යන්න ඒකට හරිද? මට බං මේ සබ්ස්ක්‍රයිබර්ස් 1000ක් ගන්න තිබ්බා නම් ඇති බං. ඇති නෙමෙයි ඊට වැඩිය. මට 1000ක් අරගත් 1000කුත් මදි ඉතින් කියන්නේ. මදි නෑ හරි රැවටෙන සතුටු වෙන්න ඕන. අම්මට අපි දැන් වටේ ටික ගහලා මේ ටික පුරවලා මම මෙතන. ඔය කට්ටි කෑ ගහන යනවා. කට්ටි කෑ ගහනවා. කට්ටි නවත්තන්නේ නෑ, නවත්තන්නේ නෑ කිව්වොත් එයාලා නවත්තන්නේ නෑ. බං මං මයින්ක්‍රාෆ්ට් ගේම් වීඩියෝ ගේන්න මං මයින්ක්‍රාෆ්ට් බං ඒක යාළුවෙක් කිව්වා උඹ YouTube channel එකට ඕක දාන්න එපා මයින්ක්‍රාෆ්ට් වීඩියෝ දාහම මං උඹට මයින්ක්‍රාෆ්ට් දාලා දෙන්නම් කියලා. හරිද? ඌ සල්ලි වලට ඩවුන්ලෝඩ් කරලා දෙන්නේ. ඌ මට මේ දාලා දෙන්නම් කිව්වා නිකන්. හරිද? මං ඌට කීයක් හරි දෙන එක මගේ වැඩක් නේ බං. මයින්ක්‍රාෆ්ට් ඩොලර් 20 ගාණක්. 29ක් ඩොලර් එකක් දැන් මේ අද දවසේ ඇතුළත මං බැලුවා 317ක්. හරිද? 317ක් කියන්න බං. එහෙනම් 317 ඒවා 29ක් 317 19ක්ම මේ 10ක්ම 3170 හරිද? එතකොට 20ක් තව 10 3170. එතකොට 6340ක් වෙනවා 20ට. හරිද? එතකොට තව ඔකට 3000 ගාණක් එකතු වෙන්න බෑ බං. දැන් මේ ටිකත් එක්ක එහෙන ගාණක් යනවා. අපි දැන් කැරකෙන අවන්හලේ සීමිත කොටසක් ඉවරයි. අපි කැරකෙන අවන්හල කෑලි පහකට උස්සන්න හිතන් ඉන්නේ මං මෙච්චර. ක්‍රියේටිව් මූඩ් එකේ ඉඳන් බං අපිට දියමන්ති හොය හොය යන්න ඕනේ නෑ බං. අන්න අර පොඩි එකා ආපහු ආවා. ඔය බුද්ධික පුතා තමයි මගේ කම්පියුටරේ වයර් එක ගලවලා ගියේ. මං ආයේ මුලින් ඉඳන් හැදුවනේ. උඹලා කලින් වීඩියෝ එක දකින්න නැති නම් විනාඩි 9ක් ගියා අපිට ඒක හදන්න හරිද? මේ බුද්ධික පුතා ගැලෙව්වා ගියහන්කෝ ඇවිල්ලා. පොඩි ඉතින් දන්නේ නෑනේ උන් තාම. මං ගැහුවෙත් නෑ මොකුත් කෙරුවේ නෑ. මං ආයේ ඔහොම ගිහිල්ලා දාගත්තා. අප්පට වීඩියෝ විනාඩි 10ක් විතර ගෙන් තියෙනවා. අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්නේ නෑ. මේ ටික ගහලා නවත්තන්න. ඊට පස්සේ අපි මේ ටිකත් මෙහෙමට අරන් යන්. මෙතෙන් සෙට් කරලා අපි නවත්තනවා මේ වීඩියෝ එක. කැරකෙන අවන්හල කැරකෙන නම් හදන්න බෑ. කොහොම හරි අවන්හල හදනවා. බය වෙන්න එපා, අවන්හල හදනවා. ඕකේ ගයිස්, එහෙනම් මං මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. එහෙනම් අපි ආයෙ අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. මේ වීඩියෝ එක ඔයාලට හොඳයි නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න මගේ චැනල් එක. වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න වීඩියෝ එක හොඳද නරකද කියලා. තවත් මේ වගේ වීඩියෝ එකකින් සෙට් වෙමු. මේ ඔයාලගේ KLG Gaming Place. ගියා කියලාද හිතුවේ? එහෙම යන්න මම පිස්සු හැදෙයි. තව දෙයක් කියන්න තියෙනවා උඹලට. කොහොම හරි මං දිගටම ගේන්නේ දැන් හැමදාම මෙන්න මේක ගැන වීඩියෝ එකක් වැටෙනවා. හරිද? හැමදාකම වැටෙනවා. සතියක් ඇතුළත මේක හදලා ඉවර කරන එක තමයි මගේ චැලෙන්ජ් එක තියෙන්නේ. හරිද? ඒකේ දෙවෙනි දවස තමයි අද. එහෙනම් මං අද නවත්තනවා. දැනට මේ වීඩියෝ එක නවත්තනවා. එහෙනම් මේ ඔයාලගේ KLG Gaming Place.